Hello friends, ඉතින් අද අපි කතා කරන්න යන්නේ Sony Xperia XZ1 එක ගැන. ඉතින් මේක 2017 රිලීස් වෙච්ච ෆෝන් එකක්. 2018 2024 දැන්ට අවුරුදු 7ක් වෙනවා මේ ෆෝන් එක රිලීස් වෙලා. ඉතින් මේක ඔරිජිනල් මයින් නැහැ. ඉතින් අපේ රටේ Sony ෆෝන් ඔරිජිනල් ගෙන්නන්නේ නැහැ. ඔය රීයුස් කරපු ඒවා නැත්නම් රීපබ්ලිෂ් කරපු ඒවා තමයි අපේ රටට එන්නේ. ඉතින් XZ1 එක 2024 සුපිරි ෆෝන් එකක්. ඔයගොල්ලන්ට ගේම් ගහන්න උනත් ගේමින් කරන අයට මේක හොඳයි. ඒ වගේම කැමරා අතින් ගත්තොත් එimhe කැමරාව සුපිරි. අඩු ගානකට ගන්න පුළුවන්. ඒ කියන්නේ 25ට අඩුවෙන් ගන්න පුළුවන් 25000ට අඩුවෙන් ගන්න පුළුවන් ෆෝන් එකක් විදිහට මේ Sony Xperia XZ1 එක අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් අපි මේකේ විස්තර ටිකක් කතා කරමු. ඉතින් මේකේ ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී XZ1 එකේ වර්ග දෙකක් යනවා. XZ1 XZ1 compact කියලා. ඉතින් compact එකේ මීට වඩා පොඩ පොඩි සහ මහතින් වැඩි. ඉතින් ඊට වඩා XZ1 එකකට යන එක ඕගොල්ලන්ට ගොඩක් හොඳයි. මොකද ගේමින් උනත් ප්‍රශ්නයක් නැතුව ඕගොල්ලන්ට XZ1 එකේ ප්ලේ කරන්න පුළුවන්. PUBG උනත් new state එක ඕගොල්ලන්ට graphic high දාලා ප්ලේ කරන්න පුළුවන් මට මතක හැටියට. ඉතින් මෙතනදී Sony අපි Xperia ගැන ඉස්සරහට කතා කරමු. ගොඩක් ඒවල් තියෙනවා Sony Xperia එකේ කතා කරන්න. ඉතින් අපිට ෆෝන් හම්බෙන ඒවා තමයි අපි රිවිව් කරන්නේ. එහෙම නැත්නම් මේ විතර කලින් අපි වීඩියෝස් වල දැම්ම විදිහට ෆොටෝ එක දාලා පොඩ්ඩක් අපි විස්තර එහෙම කතා කරන් යමු. ෆෝන් අපේ අතට හම්බෙන එක තමයි. ඉතින් channel එක මුල් අවස්ථාවේ ඉඳන් ලොකු දේවල් අපිට දැම්ම කරන්න බෑ. ඉතින් පොඩ්ඩ අපි ඉස්සරහට යමු. ඉතින් XZ1 එක ගැන කතා කරොත් එimhe 5.2 ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ කියන්නේ ඩිස්ප්ලේ එක සාමාන්‍යයෙන් කැමරාව ගත්තොත් එimhe මෙගාපික්සල් 19 කැමරාවක් තියෙනවා. 4GB RAM එකක්. ඒ වගේම බැටරි ගත්තොත් එimhe 2700 mAh බැටරියක් තියෙනවා. ඉතින් ස්ටෝරේජ් එක 64GB විදිහට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. සහ micro SD ගාලා ඔයගොල්ලන්ට GB වැඩි කරන්න පුළුවන්. ඉතින් නෙට්වර්ක් එක එහෙම නැත්නම් ටෙක්නොලොජි එක පැත්තෙන් ගත්තොත් එimhe 4G වෙනකම් ඔයගොල්ලන්ට මේකේ තියෙනවා. ඉතින් අර කලින් කිව්වා වගේ 2017 සැප්තැම්බර් වල තමයි මේ ෆෝන් එක රිලීස් වුනේ. ඉතින් weight එක ගත්තොත් එimhe ග්‍රෑම් 155යි. SIM එක මේකේ ඔයගොල්ලන්ට සිංගල් SIM එක එනවා. එහෙම නැත්නම් හයිබ්‍රිඩ් ඩුවල් SIM එකක් එනවා. දැන් Xperia XZ1 එකේ version 3ක් මම හිතන්නේ එනවා. AU version එකයි Docomo version එකයි තාම මොකක් හරි එකක් එනවා. මට හරියට මම ඒව ගැන මතක නැහැ. ඉතින් Docomo එක තමයි ගොඩක් තැන්වල දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් Xperia කියන logo එකට යටින් ෆෝන් එකේ back side එකේ Xperia logo එකට යටින් පල්ලෙහෙන් තියෙනවා Docomo කියලා. ඉතින් සමහර තැන්වලදී තියෙනවා. ඒ කියන්නේ මේ Docomo version එකේ තියා මොකක් හරි එන version වල ගොඩක්ම ඒවැ අර පොඩි signal ප්‍රශ්න එහෙම තියෙනවා. සමහර පැතිවලදී signal අඩුවෙන් අහු වෙනවා අනිත් ෆෝන් වලට වඩා මේ Sony වලදී. මොකද අපිට එන්නේ original Sony ෆෝන් එක Sonyම නෙවෙයි. මොකක් හරි Docomo හරි ඒ හරි මොකක් වුණු version එකක් එන්නේ. ඒ වගේ version 3කින් එනවා මට මතක හැටියට. ඉතින් signal වල සමහරක් කරලා පොඩි අවුල් වෙන්න පුළුවන්. ඉතින් display type එක ගත්තොත් එimhe IPS LCD HDR10 display එකක් තියෙනවා. size එක 5.2 inches තියෙනවා. ඒ වගේම Corning Gorilla Glass 5 එකෙන් මේක protect කරලා තියෙනවා. OS එක මේකේ Oreo version එකේ ඉන්නේ. ඒ කියන්නේ Android 8 එකේ ඉන්නේ. ඉතින් Android 9 5 version එක වෙනකන් අප්ඩේට් කරන්න පුළුවන් කියලා සඳහන් වෙනවා. chipset එක ගත්තොත් එimhe Snapdragon 835 ඒක තමයි එන්නේ. CPU එක octa-core වෙනවා. GPU එක Adreno 540 තමයි එන්නේ. ඉතින් අර කලින් කිව්වා වගේ memory එක ගත්තොත් එimhe ඔයගොල්ලන්ට එකක් SIM එක දාන්න අනිත් එකට මොකද කියන්නේ micro SD card එක දාන්න පුළුවන්. ඉතින් original එන්නේ 64GB එකකින් එනවා. 4GB RAM එකත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී storage එක වැඩි කරගන්න පුළුවන් micro SD card එකක් ගහලා. ඉතින් කැමරාව ගත්තොත් එimhe මෙගාපික්සල් 19ක සුපිරි කැමරාවක් එනවා මේකේ. 4K තියෙනවා. ඒ වගේම selfie කැමරා එකට આવුත් එimhe මෙගාපික්සල් 13ක කැමරාවක් තමයි තියෙන්නේ. selfie කැමරා එක. ඉතින් XZ1 එකේදී ඕක වෙනවා. XZ1 compact එකේදී කැමරාව මතක හැරියට selfie කැමරාව මෙගාපික්සල් 8ක් ද කොහෙද තමයි එන්නේ. ඉතින් අනිත් features එකත් එimhe fingerprint එක දිනනවා. කොහොමද side එකෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. fingerprint එක Sony වල සාමාන්‍යයෙන් ඉන්නේ fingerprint එක side එකේ. ඉතින් battery type එක battery එක ගත්තොත් එimhe 2700 mAh non removable battery එකක් තමයි ඉන්නේ. මේකේ colours වලින් black වෙනවා, warm silver කියලා එකක් වෙනවා, pink version එකක් වෙනවා සහ පොඩක් දිලිසෙන moonlit blue. ඉතින් ඒ කලර්ස් වලින් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මේක පාවිච්චි කරන්න ඉන්නවනම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මේක ඉතින්
මේ දවස්වල හැටියට මේ කාලේ හැටියට අපිට අඩුම ගානකට ගන්න පුළුවන් සුපිරි භාණ්ඩයක් තමයි මේ XZ1 එක. ඉතින් තව ෆෝන්ස් තියෙන අපි Sony අපිට හම්බෙන විදිහට අපි බලමු වීඩියෝස් කරන්න. ඉතින් දැනට අපි චුට්ට මේ විදිහට ඉස්සරහට යන් ඔයගොල්ලෝ අදහස් නැහැ පල්ලෙන් කමෙන්ට් එකක් දාගන්න. ෆෝන් වල තියෙන ප්‍රශ්න මොන හරි තියෙනවා නම් ඒව ගැනත් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඔයගොල්ලන්ගේ මොන හරි තියෙන ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගන්න. ඒතර අපිට ඒක ගැන හොයලා වෙන වීඩියෝ එකක් කරන්න පුළුවන්. ඒතර ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒක වැදගත් වෙයි අලුත් වීඩියෝස් ටිකක් ඉස්සරහට අරන් ඉන්න. ඉතින් අපිට ෆෝන් හම්බෙන විදිහට අපි රිවිව් වීඩියෝස් කරමු. එතකන් අපි normal විදිහට අර අපි කලින් වීඩියෝස් වල කරා වගේ කරන් යමු. එහෙනම් ඉතින් අපි ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.